ගොඩක් කට්ටිය මගෙන් අහනවා එයාලට ප්‍රොපර්ටිස් ඕන මෙට්‍රෝ ස්ටේෂන් එකේ ඉඳලා විනාඩි 10ක වොකින් ඩිස්ටන්ස් එකක් තියෙන්න ඕන කියලා. ඉතින් මම ඔයාට ඒ වගේ ප්‍රොපර්ටි එකක් තමයි පෙන්වන්න යන්නේ. මේ මෙට්‍රෝ ස්ටේෂන් එකේ ඉඳලා ඔයාගේ ප්‍රොපර්ටි එකට කොච්චර වෙලාවක් යනවද කියලා මම පෙන්වන්නම්. දැන් මම ඉන්නේ ජෙබල් අලි ඩවුන්ටවුන් වල. ඉතින් ඔයාලා හැමෝම දන්නවා ඩුබායි දැන් එක්ස්පෑන්ඩ් වෙනවා. ඉතින් මේ ලොකේෂන් එකේ තියෙන වටිනාකම තමා ඔයාලට මේ ලොකේෂන් එකේ ඉඳලා අල් මක්තුම් ඉන්ටර්නැෂනල් එයාපෝට් එකට විනාඩි 20යි. ඒ වගේම පාම් ජෙබල් අලි වලට විනාඩි 10යි. තව ජබ්සා වලට විනාඩි 10යි. ඉතින් ඔයාලට ඊසි එන්ට්‍රි ලෙවල් එකක් තියෙනවා මේ ෂේක් සායිද් රෝඩ් එකට. ඉතින් දැන් මම මෙට්‍රෝ ස්ටේෂන් එකේ ඉඳලා මේ ප්ලොට් එකට ආවා. ඔයාලට පෙන්වන්නම් කොච්චර වෙලාවක් ගිහිලා තියෙනවද කියලා. 27 seconds වලින් මේ මෙට්‍රෝ ස්ටේෂන් එකේ ඉඳලා මේ ප්ලොට් එකට by walk ආවේ. ඉතින් මේ ප්ලොට් එක බැලුවොත් one of the top tier developer එයාලගේ community standard project එකක් ගේන්න යනවා. ඒකේ studio 1 bedroom, 2 bedroom, 3 bedroom fully furnished apartments ඔයාලට ගන්න පුළුවන්. ඉතින් ඔයාටත් මේ ලොකේෂන් එකේ entry level price point එකකට යන්න පුළුවන්. ඒ විතරක් නෙවෙයි ඩෙවලොපර් හොඳ flexible payment plan option එකක් දීලා තියෙනවා. 50-50 යන්න පුළුවන්. එහෙම නැත්නම් post handover payment plan එකකටත් යන්න පුළුවන්. ඉතින් ඔයාලම හිතන්න මේ වගේ මෙට්‍රෝ ස්ටේෂන් එකක් තියෙන ලොකේෂන් එකක මේ වගේ ප්‍රොජෙක්ට් එකක ඉන්වෙස්ට් කරන එක කොච්චරක ඇප්‍රීසියේෂන් එකක් ගන්න පුළුවන්ද? ඒ වගේම ඔයාලට මැක්සිමම් රිටර්න් එකක් ගන්න පුළුවන්. ඉතින් ඔයාටත් මේ වගේ මෙට්‍රෝ ස්ටේෂන් එකක් ළඟ මේ වගේ ප්‍රොජෙක්ට් එකක ඉන්වෙස්ට් කරන්න කැමතිද? අදම මාව කන්ටැක්ට් කරන්න.